සුබ දවසක් කියලා පිළිගන්නවා හැමෝම Fluent Academy අපේ YouTube channel එකට. මේ අපේ CorelDRAW video series එකේ පළවෙනි වීඩියෝ එක. එහෙනම් අපි මේ වීඩියෝ series එකේදී සම්පූර්ණයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ CorelDRAW ගැන. CorelDRAW එකේ ඔයාලට මේ series එකත් එක්ක එකතු වුණොත් මේකේදී අපි CorelDRAW එකේ අලුත් ෆයිල් එකක් ගන්න තැන ඉඳලා CorelDRAW එකේ තියෙන tools ගැන අපි හරියටම මේකේදී කතා කරලා ඊට පස්සේ අපි ඔයාලට ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට හෝ ඕනම තැනක ගිහිල්ලා වැඩ කරන්න පුළුවන් විදිහේ ඩිසයිනින්ග්ස් කොහොමද මේ CorelDRAW එක හරහා අපි කරගන්නේ කියන එකත් මේ වීඩියෝ සීරීස් එකේ දිගටම මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපේ channel එක subscribe කරලා join වෙලා ඉන්න CorelDRAW එක ගැන ඔයාලට හැමදේම මේ වීඩියෝ සීරීස් එකෙන් දිගටම ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් අපි යන් CorelDRAW එක කොහොමද වැඩ කරන්නේ කියන එක බලන්න. CorelDRAW ඔයාලට ඕනම version එකක් install කරගන්න පුළුවන්. CorelDRAW කියලා කියන්නේ designing software එකක්. ඒ කියන්නේ ලංකාවේ වැඩිපුරම ඩිසයිනින් ග්‍රැෆික් ඩිසයිනින් කරන තැන්වල භාවිතා කරන software එක තමයි මේ CorelDRAW කියන්නේ. ගොඩාක් ග්‍රැෆික් ඩිසයිනින් වල ලේසියෙන්ම කරගන්න පුළුවන්. හරි වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන් software එක තමයි මේ CorelDRAW එක. එහෙනම් මම දාලා තියෙන්නේ නම් CorelDRAW 2021 ඔයාලට ඕනම version එකක් CorelDRAW install කරගන්න පුළුවන්. install කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. එහෙනම් අපි අලුතින්ම ෆයිල් එකක් ගන්න කොහොමද? CorelDRAW එකේ අපි වැඩේ පටන් ගන්න යනකොට අපිට අලුතින්ම ෆයිල් එකක් ගන්න ඕනේ. අපි CorelDRAW එක open කරපුවම මෙන්න මේ විදිහට අපිට හම්බ වෙනවා. ඒතකොට ඔයාලට අලුතින්ම ෆයිල් එකක් ගන්න. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ගිහලා get standard කියන එක ක්ලික් කරන්න. එහෙමත් නැත්නම් මෙතන get standard කියන එක ක්ලික් කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙතන ගිහලා file ගිහලා new කියලා කරගන්නත් පුළුවන්. control n shortcut එක press කරලා. එහෙනම් මම දැනට මෙන්න මෙතනින් ගිහලා new document කියන එකට ක්ලික් කරන්න. new document. හරි. මෙතන new document කියන එකට ක්ලික් කරපුවාම අපිට අලුත් document එකක්. එහෙමත් නැත්නම් අලුතින්ම වැඩ කරන්න ෆයිල් එකක්, workspace එකක් හදාගන්න තමයි මෙන්න මෙතන preset එකක් ඇවිල්ලා තියෙන්නේ. මේ preset එකේ අපි බලමු මෙන්න මෙතන ඔයාලට පුළුවන් ඔයාලගේ නම දෙන්න. ඒ කියන්නේ ඔයාලා මොනවද කරන්න යන්නේ? ඔයාලා කරන්න යන design එකේ නම මෙතනින් ඔයාලට දෙන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට preset එක තෝරගන්න පුළුවන්. මේවා ගැන මම පස්සේ හිමිට කතා කරන්නම්. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා pages ගන්න. දැන් ඔයා ගන්න document එකේ pages කීයක් ඕනේද? මෙතනින් ඔයාලට කැමති ගාණක් pages එකතු කරගන්න පුළුවන්. හරි. හැබැයි දැනට අපි pages 3ක් විතර දාගමු. හරි. මේ pages 3 මොනවද වෙන්නේ කොහොමද එන්නේ කියන එක අපි බලමු. හරි මම pages 3ක් කියන එක අරගත්තා. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා color mode එක. දැන් ඔයා design එකක් කරන්න යද්දී අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන දේ තමයි මේ color mode එක කියන දේ. මෙතන color modes දෙකක් තියෙනවා CorelDRAW එකේ. එකක් CMYK එකක් RGB. CMYK කියලා කියන්නේ cyan, magenta, yellow, black. මම වැඩි දුර මේවා ඩිසයිනින් කරගෙන යනකොට මම මේ ගැන කතා කරනවා. හරි. එතකොට CMYK කියලා කියන්නේ අනිවාර්යයෙන්ම offset printing නැත්නම් digital printing නැත්නම් screen printing වගේ දෙයක් කරනවා නම් ඩිසයිනින් එකක් කරනවා නම් ඒ වගේ ඩිසයිනින් එකට ඔයා අනිවාර්යයෙන්ම CMYK දාලා තමයි ඔයා ඩිසයිනින් එක කරන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙමයි. ඔයා offset printing කියලා කියන්නේ large quantity of printing කරන තැන්වලට ඔයා ඩිසයිනින් ඔයා hand bill එකක් ඩිසයින් කරනවා නැත්නම් flyer එකක් හරි නැත්නම් ඔයා business card එකක් ඩිසයින් කරනවා නැත්නම් product මොන හරි ඩිසයිනින් එකක් කරනවා ඒක print වෙනවා නම් ඔයා CMYK වලින් හදන්න වෙනවා. ඒ වගේම RGB වල අපි ඩිසයින් කරන්නේ RGB කියන මූඩ් එක දාගන්නේ අපි display වල display වෙන ඩිසයිනින් වලට. ඒ කියන්නේ Facebook ad එකක්, YouTube thumbnail එකක් නැත්නම් ඔයා මේ web banner එකක් අන්න ඒ වගේ දේවල් වලට RGB කියන මූඩ් එකෙන් හදාගන්න පුළුවන්. ඊට අමතරව වෙලා print වෙන එක දෙයක් අපි RGB වලින් හදනවා. ඒ තමයි wedding albums. හරි. ඒ වුණාට මේ CorelDRAW එකේ අපි wedding albums හදන්න යන්නේ නැහැ. හරි. එතකොට අපි මොන හරි Facebook post එකක් එහෙම හදනවා නම් ඔයාලට RGB කියන මූඩ් එකෙන් ඔයාලට ගන්න වෙනවා. ඒ වගේම මෙන්න මෙතන paper size එක. ඔයාලට පුළුවන් ඔයාගේ paper size එක කොයි වගේද ඕනේ. හරි මෙතන තියෙනවා paper sizes ගොඩක්. ඔයාලට කැමති size එකක් මෙතනින් අරගන්න පුළුවන්. දැන් ඔයා කරන design එක අනුව ඔයා design එකට අදාළ size එකක් මේකෙදි තෝරගන්න පුළුවන්. හරි. ඒ වගේම ඔයාලට හදලා ඉවරලා වෙනස් කරගන්නත් පුළුවන්. හැබැයි සාමාන්‍යයෙන් මෙන්න මෙතන තියෙනවා paper sizes. A4, A3, A5 අපි දන්න sizes. ඊට අමතර sizes උත් තියෙනවා. අපි මේකෙදි tools ගැන ඉගෙනගෙන අපි object ගැන කතා කරන්න යනකොට right එක designing කතා කරද්දි මම මේ sizes ගැන කතා කරනවා අනිවාර්යයෙන්ම. ඒ හින්දා අපි follow කරලා තියාගන්න subscribe කරගන්න. ඒතකොට මම මෙතනින් A4 කියන size එක අරගන්නවා. A4 කියන එක ගත්තාම A4 කොලේ හැමෝම දන්නවා සාමාන්‍යයෙන් හරි ඔය කඩවල වල එහෙම ගියාම තියෙන්නේ ඔය කොලයට A4 sheet කියලා ගිහලා දෙන අර size එක තමයි. ඒක size එක ගත්තාම මේකේ මෙන්න මෙතනින් ගිහලා millimeters වලින් තියෙන්නේ. ඔයාලට unit එක මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. inches තියෙනවා millimeter තියෙනවා feet තියෙනවා හැමදේම මෙතනින් තියෙනවා.
අපි සාමාන්‍යයෙන් ඉන්චස් කියන දාගමු ලේසි වලට ඉන්චස්. එතකොට ඉන්චස් වලින් ගත්තාම මෙන්න මෙතන 8.268 ඉන්චස් පළලයි මේ කොලේ. ඒ වගේම height එක කියන්නේ උස 11.693ක් තියෙනවා. හරි. ඒ වගේම මේ page එක වල orientation එක හදා ගන්න පුළුවන් portrait ද landscape ද කියන එක. portrait නම් මෙන්න මේ විදිහට landscape මේ පැත්තට. අපි බලමු මේක තව පාරක් පාට වෙනම විදිහට පෙන්වනවා. හරි. page එක open කරලාත් අපිට මේක වෙනස් කර ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා resolutions කියලා එකක්. resolution කියලා කියන්නේ එක ඉන්ච් එකක් ඇතුලේ ඇඩ් වෙන pixels වල ගානට. අපි graphic designing වල graphic designing වර්ග දෙකක් තියෙනවා. එකක් ඇවිල්ලා vector graphics කියලා කියනවා. අනික අපි කියන්නේ raster graphics කියලා. හරි. එතකොට vector graphic එකක් කියලා කියන්නේ අපි CorelDRAW වලින් කරන්නේ ගොඩක් දුරට vector graphics. ඒ වගේම අපි Photoshop කියන software එකකින් කරන්නේ raster graphics. Corel Paint එකේ කරන්නේ raster graphics. ඒවා හැදෙන්නේ pixels වලින් හැදෙන design වලට අපි කියන්නේ raster graphics කියලා කියනවා. හරි මම ඒකත් ඔයාලට හරියටම පෙන්නන්න. හරි. එහෙනම් මම දැනට නිකන් මෙතන color mode එක අපි CMYK කියන එක අරගෙන මම මේ setup එකේදී මම මෙන්න මෙතන one page මේ page එකේ view එකේ one කියලා මෙන්න මේක click කරගෙන මෙන්න මේ setup එකේ මම okay කියලා එකක් දෙනවා. දුන්නාන් පස්සේ මෙන්න මේ බලන්න මට මේ විදිහට page එකක් open වෙලා තියෙන්නේ page එකේ තියෙන්නේ landscape. හරි මෙතන pages තුනක් තියෙනවා 1 2 3යි. මෙන්න මේක තමයි pages තුන කියලා කිව්වේ. මම මෙතන මේ කොටුවක් අඳිනවා. මෙතන මෙහෙම කොටුවක් අඳිනවා. මෙන්න මේ දැන් pages තුනක් තියෙනවා. ඔයාලට දැන් පේනවා 1 3යි. pages තුනක් තියෙනවා. හරි කොටුවක් ඇඳේ කොහොමද ගැන හිතන්න එපා. අපි ඒවත් හරියටම කතා කරනවා. හරි. ඒතකොට මෙන්න මේ විදිහට pages තුනක් දැන් මේකේ තියෙනවා. මම ආපහු යනවා මෙතන file ගිහිල්ලා new එකට. අන්න ඒ display කියනවා. මෙන්න මම මේ option එක අරගෙන මෙතන පළවෙනි මේ option එකනේ මම ගත්තේ. pages තුනක්ම තමයි මට ඕනේ. මෙන්න මේ option එක click කරලා මම ඒ setup එකත් එක්කම මම මෙතන මේ landscape තියෙන්නේ. මම මේක ඕනනම් portrait දා ගන්න පුළුවන්. දැන් මට portrait දාලා මම මේක okay කියලා දෙනවා. මේ දැන් බලන්න portrait වලින් pages තුනක් අපිට ආවා. 1 2 3යි. දැන් මෙහෙම page එක පෙන්නන්නේ මෙන්න මේ විදිහට. දැන් මෙතන button එක තියෙනවා. හැබැයි මේ click කරද්දී මේ page එක අපිට මෙතනින් පේනවා. හැබැයි කලින් ගත්ත document එක මේකෙදී අපිට පෙන්නන්නේ මේක එකක් ක්ලික් කරොත් තමයි අනිත් එක මේක තනි page එකක් විදිහට තියෙන මේ ක්ලික් කරද්දී එකෙන් පස්සේ පිටිපස්සට තමයි pages ටික තියෙන්නේ. අපි මේක ක්ලික් කරලා තමයි එක එක pages වලට යන්න තියෙන්නේ. හැබැයි මම දෙවෙනියට ගත්ත එකේ මේ pages ටික අර Illustrator software එකේ වගේ මේ artboard ටික මෙන්න මේ විදිහට අපිට පෙන්වනවා. page 1, page 2, page 3 කියලා. හරි. අපිට ඔය විදිහටත් හදා ගන්න පුළුවන්. මම දැනට මේක close කරනවා. මට දැන් මේක අවශ්‍ය නැහැ. මම මෙයාවත් ඔය විදිහට තියමු. ඊළඟට හරි. එතකොට අපිට ඔය විදිහට මෙතනින් ගිහලා file new කියලා අරගෙන මෙතනින් page එකක් අරගන්න පුළුවන්. color mode එක ගැන අපි වැඩේ කරගෙන යනකොට අපි එක එක තැන්වලදී අපි color mode එක කොහොමද වෙන්නේ කියලා මම ඔයාලට කතා කරනවා. හරි CMYK print වලට RGB display වෙන දේවල් වලට YouTube thumbnail Facebook ad වලට අපි හදමු. හරි Facebook ad එහෙම මේක හදමු. එතකොට ඔයාලට ඒක තේරෙයි. ඊළඟට portrait orientation portrait landscape මම මේකත් කතා කරා. මෙන්න මෙතනින්ුත් change කරගන්න පුළුවන්. දැන් ඔයා file new එකක් ගන්න නැත්නම් මේ කලින් ගත්ත file එක මෙන්න මෙතනින් ආපහු ඔයාලට මේ property bar එකෙන් මෙතනින් මාරු කරගන්න පුළුවන්. මේක කියන්නේ අපි properties කියලා මෙන්න මේ property එකෙන් අපිට portrait ද landscape ද කියන එකත් වෙනස් කරගන්න පුළුවන්. මෙන්න කලින් paper එක ගත්ත තැන දැන් ඔයා paper එකක් size එකක් ගත්ත වැරදුනා. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඇවිල්ලා දැන් CorelDRAW එක open කරපු ගමන් මෙන්න මෙතනින් ඇවිල්ලත් ඔයාලට ආපහු වෙනස් කරගන්න පුළුවන් මේ property bar එකෙන්. A5 size එකක් වුණා A5 size කියලා මාරු කරගන්න පුළුවන්. මේ property bar එක කොහෙන්ද ගන්න කියලා මම කියන්නම්. එතකොට මෙන්න මේ මෙතනින් උත් ආයෙ වෙනස් කරගන්න පුළුවන්. paper එකේ size එක මෙතනින් මේ මාරු කරගන්න පුළුවන් unit එක. හරි මිනුම් දණ්ඩ. අපිට වෙනස් කරගන්න පුළුවන් මෙතන මේ inches අඟල් වලට මාරු කරගන්න පුළුවන්. හරි ඔන්න ඔය විදිහට තමයි අපි මෙයාව දාගන්නේ. ඊළඟට එහෙනම් අපි file එකක් අරගත්තා. එතකොට මේ design වල මම කලින් කිව්වාට මෙන්න මෙතන තියෙනවා resolutions කියලා එකක්. මේ resolution එක අපි අරගන්නේ. හරි මේක හොඳට දැනගෙන වැඩේ කරන්න. resolution එකක් කියලා කියන්නේ inch එකක් ඇතුලේ add වෙන pixels ගන්න. අපි සාමාන්‍යයෙන් offset printing වලට design එකක් කරනවා නම් ඒ කියන්නේ ඔයා hand bill එකක් design කරනවා නම් නැත්නම් ඔයා business card එකක් design කරනවා නම් නැත්නම් ඔයාලා ඔය packaging designing හරි packaging designing කියන එක මම ඔයාලට පැහැදිලි කරනවා මේකේ ඔයාලා රැඳී ඉන්න. එතකොට packaging designing ඔයා කරනවා නම් හරි ඔයාට මේ resolution එක 300ක් ගන්න ඕනේ අනිවාර්යයෙන්ම. 300ක් අරගෙන තමයි අපි වැඩ කරන්නේ. එහෙම නැතුව දැන් ඔයා හදන්නේ digital printing. ඔය digital printing කියලා කියන්නේ large format printing, flex banners අනේ වගේ printing ඔයා කරනවා නම් ඔයා resolution එක සාමාන්‍යයෙන් අපි හදන්නේ 100ට. ඒ 100ට දාලා තමයි resolution එක දාලා තමයි අපි design කරලා print එකට යන්නේ. හරි ඒ ඉඳලා large format print එකක් design කරනවා නම් අනිවාර්යයෙන් resolution එක 100ක් දාලා design කරන්න.
හරි එතකොට ඒකේ quality drop වෙනවද right එහෙම මොකුත් වෙන්නේ නැහැ ඒක resolution 100 තමයි දාන්නේ ඔයා 300ට හදාගෙන ගියත් එයාලා design එක අරගෙන 100ට මාරු කරනවා print එක හදානකොට හරි ඒ හින්දා ඔයාලා 100ට හදාගන්න හරියට හදනකොට 100ට දාලා හදාගන්න ඒ වගේම ඔයාලා Facebook ad එකක් නැත්නම් YouTube thumbnail එකක් design කරනවා නම් RGB mode එකේ දාලා තමයි ඒක design කරන්නේ ඒ වගේ වෙලාවට මෙන්න මේ resolution එක අපි හදා ගන්නවා සාමාන්‍යයෙන් 100 ඉඳලා පල්ලෙහාට 100 නැත්නම් 96 හරි 72 කියන ඔය resolutions වලට අපි යනවා 100 ඉඳලා පල්ලෙහාට දාන්න පුළුවන් 72 කියන එක තමයි ගොඩක් දුරට ගන්න. හරි 100යි 72යි අතර අපිට කැමති ගාණක් ගන්න පුළුවන්. ඒක ඇවිල්ලා මේ එහෙම ගන්න හේතුව සාමාන්‍යයෙන් Facebook ad එකක් 300ක් දාලා හදන්නේ නැහැ. හේතුව 300ක් දැම්මොත් quality වැඩි නේ කියලා ඔයාලට හිතන්න පුළුවන් 300ක් දැම්මොත් ඔයා Facebook ad එකක් ඔයා Facebook එකට අප්ලෝඩ් කරද්දී ඒ ෆයිල් එකේ capacity එක කියන්නේ ඒකේ size එක වැඩි වෙන්න පුළුවන් හරි වැඩි වෙනවා හරි එතකොට ඒ Facebook ad එක load වෙන්න යන වෙලාව වැඩි එතකොට කෙනෙක් ඔයාගේ ad එක open කරද්දී ඒක load වෙන්න වෙලා යනකොට කට්ටිය බලනවා අඩුයි බලන්නේ නැහැ වෙබ්සයිට් එකකට ඔයා banner එකක් හැදුවත් ඒ වෙබ්සයිට් එකේ තියෙන ඒවා 300 resolution එකේ තියෙද්දි quality එක වැඩි වෙනවා ඒ වෙලාවට ඔයාලගේ Facebook වෙබ්සයිට් එක load වෙන්න වෙලා යනවා ඒ හින්දා ඒක අඩු කරගන්න කියන්නේ කැපැසිටි එක අඩු කරලා තමයි අපි හදන්නේ සාමාන්‍යයෙන් 100 ඉඳලා 72 වෙනකන් අපි sizes ගන්නවා ගොඩක් දුරට 72 හොඳයි කරදරයක් නැතුව Facebook ad එකක් එම හොඳටම run වෙනවා ඕකේ අන්න ඔය විදිහට අපි අරගෙනම මේ ඕකේ කරපුවාම අපිට ෆයිල් එකක් හම්බ වෙනවා හරි මම මේක ක්ලෝස් කරන්නම් එහෙනම් ඒ resolution එකෙන් දැන් අපි කිව්වා graphics වල designings වල දෙකක් තියෙනවා එකක් vector එකක් raster කියලා vector graphics එකක් කියලා කියන්නේ දැන් මෙන්න මෙතන මම logos දෙකක් තියෙනවා මේක අපේ email logo gmail එකේ logo දෙකක් එකක් ඇවිල්ලා vector එකක් ඇවිල්ලා raster මේක raster එකක් මේක vector එකක් මේ raster කියලා කියන්නේ මෙන්න මේක photo එකක් හරි මේ raster එක මම zoom කරද්දී බලන්න මේවා pixels වලට කැඩෙනවා pixels කියන්නේ මෙන්න මෙයාලට තමයි pixels කියලා කියන්නේ දැක්කද මේවා pixels වලට කැඩෙනවා මේ කොට කොට වලට පේනවා ඇති මෙන්න බලන්න මෙතන එක pixel එකක් තියෙනවා හරි මේක line එකේ size එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා මෙතන මම මොකද හදලා නැහැ ඒකයි. හරි මෙන්න මෙතන පික්සල් එකක් තියෙනවා. හරි. එතකොට ඒ වගේ පික්සල්ස් මෙතන පික්සල්ස් මේවා පික්සල්ස් වලින් තමයි හැදෙන්නේ. මේවා zoom කරද්දී බොඳ වෙනවා. හරි. පික්සල්ස් ඔයාලා දන්නවාද ෆොටෝ එකක් අරන් ලොකු කරද්දී ෆොටෝ එක මේව බොඳ වෙනවා කැඩෙනවා. මේකට අපි කියන්නේ raster graphics කියලා කියනවා. Photoshop එකෙන් හදන ඒවා එහෙම අපි හදන්නේ raster graphics. Photoshop එකෙන් අකුරක් type කරත් ඒක ඇවිල්ලා මේ විදිහට පික්සල්ස් වලට කැඩෙනවා. එහෙනම් මෙන්න මේක ඇවිල්ලා CorelDRAW එකේ ඇඳගත්ත logo එකක්. අපි බලමු කොහොමද logos අඳින්නේ හැමදේම අපි කතා කරනවා. ඒවා අපිත් එක්ක රැඳී තියොත් මෙන්න මෙතන මේවා vector graphics මේක කොච්චර zoom කරත් මොනවා කරත් මේක නිකන් මේ විදිහට දැලිපියෙන් කැපුවා වගේ මෙන්න මේ විදිහට straight line එකක් විදිහට තියෙනවා. මේක zoom out කොච්චරවත් කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. මේ zoom කරන්නේ mouse එකේ wheel එක. mouse එකේ තියෙන wheel එක rotate කරද්දී ඉස්සරහා පස්සට කරකද්දී මේක zoom වෙනවා ඊළඟට zoom out වෙනවා. mouse එක තියෙන තැන තමයි මේකෙදි zoom වෙන්නේ. හරි mouse එක තියලා rotate කරන තැන ඔයාගේ මේකේ zoom වෙනවා හරි එහෙනම් ඊළඟට අපි කොහොම හරි CorelDRAW එකෙන් අලුත් ෆයිල් එකක් අරගත්තා හරි ඒ CorelDRAW ෆයිල් එක අරගත්තාන් පස්සේ හරි CorelDRAW එකෙන් ෆයිල් එකක් ගත්තාන් පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ CorelDRAW එකේ ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ මේකේ මෙන්න මෙයාට අපි කියන්නේ menu bar මේ උඩම තියෙන කෙනාට අපි කියන්නේ title bar දෙවෙනි කෙනාට අපි කියන්නේ menu bar කියලා කියනවා menu bar. හරි. මේ තුන්වෙනි කෙනාට අපි කියන්නේ status bar කියලා standard toolbar කියලා කියනවා standard toolbar. මෙයාට කියන්නේ අපි property bar එක කියලා කියනවා properties. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා tool box එක tools. හරි. මෙතන තියෙනවා color palette මේ පැත්තේ තියෙන color palettes. මේ පැත්තේ මෙතන තියෙනවා මෙයාට කියන්නේ අපි status bar එක කියලා කියනවා status bar එක කියලා කියනවා. එහෙනම් ඔයාලගේ සමහරට මේ property bar එක නැති වෙන්න පුළුවන්. හරි tool bar එක නැති වෙන්න පුළුවන්. හරි ඒ වගේ වෙලාවට අපි ඒ ටික ගන්නෙ මෙතන තියෙනවා window වල මෙන්න මෙතන tools වලට ගියාම windows වලට ගිහලා window වල tools වලට ගියාම මෙන්න මෙතන තියෙනවා එක bars. දැන් ඔයාගේ tool box කියන එක අයින් නැති වුණොත් ඔයාලට ගන්න තියෙන මෙතන මේ window එකේ. window එකේ ගිහිල්ලා මෙතන tools වලට ගිහිල්ලා මේ tools. හරි ඊට අමතරව තවත් මේ එතන tool palettes තියෙනවා. අපිට ඒවා අපේ වැඩේ කරගෙන යනකොට අපිට use කරගන්න පුළුවන් layout කියන එක ගත්තොත් ඔයාලා layout කියන panel එකක් ඔයාලට open වෙනවා. ඒ වගේම මෙන්න මෙතන ගියාම ඔයාලට පේනවා මේ property bar. මේ property එක අයින් වුණා. දැන් අර කලින් පෙන්නපු අර paper එකේ size එක එහෙම මෙතනින් පෙන්වන්නේ නැහැ.
ඒතකොට වින්ඩෝ එකට ගිහිල්ලා මෙතන ගිහිල්ලා ප්‍රොපර්ටි කියන එක දාගත්තාම මෙන්න ප්‍රොපර්ටි බාර් එක ආවා. අපිට වැඩ කරගෙන යද්දි ප්‍රොපර්ටි බාර් එක අනිවාර්යෙන් අවශ්‍යයි. හරි. අපි ඔය ඩිසයින් එකක් කරද්දි අපිට ප්‍රොපර්ටි බාර් එක ගොඩක් යූස්ෆුල් වෙනවා. හේතුව මේ අපි එක එක ටූල්ස් ගද්දි ඒ ටූල් එකට අදාළ ප්‍රොපර්ටිස් හරි ඒ ටූල් එකකින් මොනවද කරන්න පුළුවන් කියන ඒ දේවල් මේ ප්‍රොපර්ටි බාර් එකේ තමයි ලෝඩ් වෙන්නේ. හරි. මේ සයිස් මොකක් ගත්තාම ඕනම සයිස් ඩිසයින් මේ ටූල් එකක් ගත්තාම ඒ ටූල් එකට අදාළ ප්‍රොපර්ටිස් ලෝඩ් වෙන්නේ මෙන්න මෙතන ප්‍රොපර්ටි බාර් එකේ. හරි. එතකොට ප්‍රොපර්ටි බාර් එක අපිට යූස් වෙනවා අපේ වැඩේ කරගෙන යනකොට. එහෙනම් මෙන්න මේ දිග ඔයාලා පොඩ්ඩක් බලන්න වීඩියෝ එක දික් වෙන නිසා මම දෙවෙනි වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්නම්. පළවෙනි ටූල් එකේ ඉඳලා අපි ටූල්ස් ගැන හරියටම කතා කරගෙන ඩිසයින්ස් කරගෙනම ටූල්ස් වලින් මොනවද කරන්න පුළුවන්, ඒ වගේම මේවට ඩිසයිනින්ග්ස් කොහොමද අපි කරන්නේ, CorelDRAW එකෙන් කොහොමද හරියටම වැඩ කරන්නේ, හරියටම ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරන්න CorelDRAW එකේ කොහොමද අපි වැඩේ පටන් ගන්නෙ කියන එක හැමදේම මම මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරනවා. ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එකත් click කරගන්න. වීඩියෝ එක කාපු ගමන් ඔයාලට මේක follow කරගන්න පුළුවන්. හරි. එහෙනම් thank you. සුබ දවසක්. ඊගා වීඩියෝ එකේදී හම්බෙමු.